මොනවද මොකක්ද කරන්නේ? ආ මං මේ යාළුවෙක් බලන්න අංකල් ආවේ. ඒක නෙමෙයි. අංකල් කොහෙද? මං මෙහෙම තමයි. හැබෑටම අංකල් මොකෝ කනත්තට ආවේ? මස් සුවඳක් ආව බං. මේ කනත්ත පැත්තෙන් දාවේ? ඔන්න ඔය හරියෙන් තමයි බං සුවඳ ආවේ. අප්පට සිරි. එහෙමද? මේ හරියෙන්? ඉන්න ඉන්න නෑකෝ. ඌරු මස් සුවඳක් මේ ළඟ මම ඉන්නේ. අප්පට සිරි. ඌරු මස් එක මං ගාවනේ තියෙන්නේ. ඒකනේ මං කියන්නේ. ආ මං උදේට කෑවෙත් නෑනේ අංකල්. ඒකයි ඔහොම මගේ යාළුවා බලන්න එනකන් තමයි මේකත් අරන් ආවේ. ඕන්නම් කමු අවුලක් නෑ ෂේප් එකේ. නෑ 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 මට තනියම කන්න ඕනේ. තනියම කන්න ඕන. පිස්සුද ඔය තමසර? මං යනවා. මල්ලි මල්ලි එතකොට ඌරු මස් එක ඌරු මස් එක. පිස්සුද ඔය තමසර? අනේ මල්ලි ඌරු මස් එක තියලා යනවකෝ. තමුසෙට ඌරු මස් එක දුන්නාම මං කන්නේ මොකද්ද කියනවකෝ? තමුසෙලා කනත්තට ඇවිල්ලා බලන මිනිහෙකු බලලා පාඩුවේ කියන්නේ ඉවර නෙමෙයි. අය මම ගේන්නේ නැතුව. ඇයි දැන් මොකද වෙලා තියෙන්නේ කියනවකෝ ඉස්සෙල්ලා? වලට වෙලා අපි සපාන් එකේ ඉන්න එකේ තමුසෙලා මෙතන ඌරු මස් ගෙනලා අපි අවුස්සනවා. අපි අවුස්සලා නම් අපි තමුසෙලා පස්සෙන් ගිහින් තමුසෙලා දෙන්න දෙක අරන් යනවා. මොන කරුමයක් දෝයි මේක. බුදු අම්මෝ! අනේ මං බුදු අම්මෝ! අනේ අම්මෝ!.